දැන් හරියට මම එකතු කරන්න එනවා. පැයෙන් ඉවර කරලා තියාගන්න. ළඟ ඉන්න මම එකතු කරන්න එනවා. ආ. හරි දැන් පටන් ගන්න. තේරෙන්නෙත් නෑ නේ, මං දන්නේ නෑ මේවා මොනා කරන්න, මට තේරෙන්නේ නෑ මොනා කොහොමද ලියන්නත් කියලා මේවට උත්තර. අයියේ. අයියේ අයියේ. ඔව්. මේ තුන්වෙනි ප්‍රශ්නේ උත්තරේ පොඩ්ඩක් කියනවා. තුන්වෙනි ප්‍රශ්නෙට C. C. හ්ම්. C. අටවෙනි එකට මොකද්ද කියන්නේ? මේවා නම් දැන් අහන්න බැ. කෝ බං පිඹින්නේ? අටවෙනි එකට උත්තරේ මොකද්ද? අටවෙනි එකට මම මනුස්සයා දැක්කොත් එහෙම අටවෙනි එකට B. B. ආ. තේරෙන්නෙත් නෑ ඔය මේවා කරන්න කොහොමද කියලා මට නම් තේරෙන්නේ නෑ කො. අර මනුස්සයා ලියාගෙන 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 යනවා. අයියේ අයියේ කෑ ගහන්න එපා බං, මගෙත් මේ පේපර් එක කැන්සල් කරනවා දැන් දැක්කොත් එහෙම. අර කියලාම 13ට කීයද කියලා එන? කීයට? 13 13. 13ට B. B. හරිනේ කියන ඒවා තමුසේ ලියනවා නම් මං ලියන්නේ නෑ. හරි මං බොරු කියන්නේ නෑ මං. මං ලියන එක තමයි මං කියන්නේ. ලියනවා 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 මේවා මේවා ABC ලියලා නෙවෙයි තියෙන්නේ ඔක මොකද්ද? මල යන්න යන්න එපා. මේ 25 කියනකො 25 25ට උත්තරේ මොකද්ද? 25 C. C. පටසිරි දැන් ලියන්න ඉතුරු ටික මම C B C ඒ විතර යඩු පොඩ්ඩක් ඉන්නවා. හ්ම්. අයියේ අයියේ ආ 35 කියන 35 35 අන්තිම එක අන්තිම එක. 35. ආයි අහන්නේ නෑ. තව විනාඩි 10 තියෙන්නේ. 35 D. D. ලියන ගමන් අහගන්න තව විනාඩි 10 තියෙන්නේ. විනාඩි 10න් මං එනවා එකතු කරන්න. විනාඩි 10ක් වැඩිත් එක්ක මට. විනාඩි 10 ABC D ලියන විනාඩි 10ක් එක්ක මතියේ. හරි එන්න. දැන් වෙලාව අවසానයි. ආයෙත් කියන්න A B C C පොඩ්ඩක් ඉන්න සර්. ඉවරයි ඉවරයි වෙලාව ඉවරයි. මං විනාඩි 10කට කලින් දැනුවත් කරේ වෙලාව ඉවරයි කියලා. පටන් ගන්න කලින් පැයකට ඉස්සෙල්ලා කිව්වා. අවසන් කරන්න විනාඩි 10කට කලින් වෙලාව ඉවරයි. කිව්වනේ. මොකෙද්ද මන් දන්නේ? විනාඩි පැය භාගයක් විතර දෙන්න මං මේකේ උත්තර පත්‍ර ලකුණු කරලා ඔයගොල්ලන්ට මං රිසල්ට් එක දෙන්න මට පැය භාගයක් විතර දෙන්න. මේ අපි යන් යන්. යා ප්ලේන් ටිකක් ගහලා එන්න. ප්ලේන් ටික? ආ. අල්ල තියලා? යා. අල්ල තියලා? මට යන් කොහෙද? ලේසි..